එයා සල්ලිකාරයෙක්ලු. එයා හොරෙක්ලු. එයා මේ ඩිවෝස් වෙච්ච කෙනෙක්ලු. එයා CID එකේ කෙනෙක්ලු. ඔය කොහොමද එයා මෙහෙම කෙනෙක්ලු. එයා මෙහෙම කෙනෙක්ලු කියලා අපි ඔය ලූ භාවිතයෙන් කතා කරන්නේ. අපි බලමු මේ වීඩියෝ එකෙන් ඒ වගේ අදහස් ටිකක් ඉංග්‍රීසි වලින් ඉගෙන ගන්න. right. අපි එහෙනම් මේ පැටර්න් එක කතා කරන්න පාවිච්චි කරන්නේ he is said to be. he is said to be කියන කොටස් ටික තමයි පාවිච්චි කරන්නේ. දැන් අපි කිව්වනේ ඔහු CID නිලධාරියෙක්ලු, ඔහු අපරාධකාරයෙක්ලු, ඔහු හොරෙක්ලු. ඒ විදිහ අදහස්නේ අපි මුලින් සාකච්ඡා කරේ. ඒවා ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද කියලා. දැන් මෙන්න පැටර්න් එක. ඒකත් එක්ක මම සෑහෙන උදාහරණ ප්‍රමාණයක් ඔයාලට මෙතනදී කියලා දෙනවා. right. පළවෙනි එක්සැම්පල් එක තියෙනවා he is said to be a CID officer. ඔහු CID නිලධාරියෙක්ලු. අපි එහෙම නැත්තම් කියනවා ඔහු රහස් පරීක්ෂකයෙක්ලු කියලා එහෙමත් කියනවා. ගමේ ගොඩේ කට්ටිය කියනවා එයා රහස් පොලිසියලු. then you can say that in English he is said to be a CID officer. number 2 එයා හොරෙක්ලු. ඔය ලූ එන විදිහටනේ අපි කතා කරන්නේ. දන්නේ නැත්තම් හරියටම දන්නේ නැත්තම් he is said to be a thief. he is said to be a thief. එයා හොරෙක්ලු. තාමත් ඔයාලට කෙනෙක් එක්ක face to face ඉංග්‍රීසි කතා කරන්න බැරිද? එහෙම කතා කරද්දී වරදිනවද? ප්‍රශ්නයක් අහන්න බැරිද? ප්‍රශ්නයක් අහපුවාම උත්තර දෙන්න බැරිද? ඉතින් මේ වගේ ගැටලු ඔයාලට තියෙනවා වෙන්න පුළුවන් ඉංග්‍රීසි භාෂාව භාවිතා කරද්දී. ඉතින් මේකට හොඳම විසඳුමක් තියෙනවා. අගෝස්තු මාසයේ 16 වෙනිදා මගේ අලුත්ම ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව පටන් ගන්නවා. මේක මම දේශනයක් දෙන පාඨමාලාවක් නෙමෙයි. මම උගන්වීම් කරන දේවල් ප්‍රායෝගිකව පන්තිය තුලදී කතා බහ කරලා පුහුණු වීම කරන්න පුළුවන්. ඉතින් හොඳ පුහුණුවක් නැත්නම් අපිට කෙනෙක් එක්ක ඉංග්‍රීසි කතා කරන්න බෑ. නිකන් ගුරුවරයෙකුගේ දේශනයක් විතරක් අහගෙන අපේ කට ඉංග්‍රීසි කතා කරන්න හුරු වෙන්නේ නැහැ. ඉතින් එහෙම හුරු වෙන්න නම් අපි ප්‍රායෝගිකව පුහුණු වෙන්න ඕනි. මේ පාඨමාලාව ඇතුළේදී ඔයාලට පුළුවන් පාඨමාලාවට සම්බන්ධ වෙන කට්ටියත් එක්ක වගේම මාත් එක්කත් ඉංග්‍රීසි භාෂාව ලස්සනට කතා කරන්න පුහුණු වීම කරන්න. මෙම අලුත්ම පාඨමාලාව පටන් ගන්නවා අගෝස්තු 16 වෙනිදා. මේක මාස දෙකක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 දක්වා පැවැත්වෙනවා. ඉතින් කිසිම වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට වයස අවුරුදු 10 ඉඳලා 80 90 දක්වා ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕනම ශාස්ත්‍රයක රැකියාවක් කරන කෙනෙක්, ඕනම ශාස්ත්‍රයක අධ්‍යාපනය ලබන කෙනෙක්, ලංකාවේ වගේම විදේශගත වෙලා ඉන්න ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්නත් පුළුවන්. මේ සම්බන්ධයෙන් ඔයාලට වැඩිදුර විස්තර දැනගන්න අවශ්‍ය නම් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මට මැසේජ් එකක් එවන්න. ඊට පස්සේ මම ඔයාලට සියලුම විස්තර දෙනවා. 16 වෙනිදා ඉඳලා ඔයාලට පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වීම කරන්න පුළුවන්. next එයා මැරේක්ලු. sometimes we say like that. එයා මැරේක්ලු. he is said to be a thug. thug කියන්නේ මැරයා. he is said to be a thug. එයා මැරේක්ලු. next one he is said to be a divorcee. divorcee කියන්නේ සමහර වෙලාවට කියනවානේ එයා මේ දික්කසාද වෙච්ච කෙනෙක්ලු. එයා මේ දික්කසාද වෙච්ච කෙනෙක්ලු. then you can say that in English he is said to be a divorcee. he is said to be a divorcee. එයා divorce වෙච්ච කෙනෙක්ලු. හරියටම දන්නේ නැහැ. එහෙම නොවෙන්නත් පුළුවන්. right. next one he is said to be a moneyed person. he is said to be a moneyed person. එයා හින සල්ලිකාරයෙක්ලු. එයා සල්ලිකාර මිනිස්සෙක්ලු. he is said to be a moneyed person. ඔයාලා ගමට ඇවිල්ලා කෙනෙක් ඒ ගමේ ඉන්න පුද්ගලයන්ට උදව් කරනවා, ඒ වගේ දේවල් කියලා පොරොන්දු දෙනවා. සමහරට එයා එහෙම ඇත්තටම කරන්නත් පුළුවන්, නැත්නම් බොරු පොරොන්දු දෙන්නත් පුළුවන්. හැබැයි එයා එහෙම කතා කරනවා දැකලා ගමේ කෙනෙක් කියනවා මියා සල්ලිකාරයෙක්ලු. he is said to be a moneyed person. moneyed man කියන්නත් පුළුවන්. he is said to be a moneyed person. මෙතන money කියන වචනෙට ed add කරලා තියෙනවා. ed එකතු කරලා තියෙනවා. right. අපි බලමු ඊළඟ උදාහරණය. he is said to be a clever boy. මියා දක්ෂ කොල්ලෙක්ලු. ඔහු දක්ෂ කොල්ලෙක්ලු. right.
හොඳට ක්‍රීඩා කරන කෙනෙක් ඉන්නවා. නැත්නම් හොඳට ඉගෙනගෙන විභාග පාස් වෙලා හොඳින් අධ්‍යාපනය සාර්ථක කරගන්න කෙනෙක් ඉන්නවා. ඉතින් එයා දැකලා කට්ටිය කියනවා එයා දක්ෂ කොල්ලෙක්ලු. ඔහු දක්ෂ කොල්ලෙක්ලු. He is said to be a clever boy. He is said to be a clever boy. එයා දක්ෂ කොල්ලෙක්ලු. He is said to be a good man. එයා හොඳ මිනිහෙක්ලු. සමහරට කෙනෙක්ට එයා ගැන දන්නේ නැතුව එයාට බනිනවා. පස්සේ තමයි ඔයාට ආරංචි වෙන්නේ එයා හොඳ මිනිහෙක්ලු කියලා. ඉතින් ඔයා ගැන දුක් වෙලා කියනවා "අවවනේ මං එයාට බැන්නනේ. එයා හොඳ මිනිහෙක්ලු." He is said to be a good man. He is said to be a good man නැත්නම් good person කියන්නත් පුළුවන්. right. next one. ඔයාට කෙනෙක් ගැන ආරංචි වෙනවා ටිකක් නරක විදිහේ පුවතක්. එයා එක විදිහ අපරාධ කරලා තියෙනවා, හොරකම් කරලා තියෙනවා, මංගොල්ල කෑම් කරලා තියෙනවා, මිනිස්සුන්ට ගහලා තුවාල කරලා තියෙනවා, මිනිස්සුන් මරලා තියෙනවා. ඔකේ බැංකු මංගොල්ල කාලා තියෙනවා. ඉතින් ඔයාට මේ පුද්ගලයා ගැන එහෙම ආරංචි ආපුවම ඔයා කියනවා එයා අපරාධකාරයෙක්ලු. එයා අපරාධකාරයෙක්ලු. He is said to be a criminal. He is said to be a criminal. එයා අපරාධකාරයෙක්ලු. right. අපි තව උදාහරණ ටිකක් බලමු. මෙතන මේ examples වලට දැන් මෙතන හීනේ මම පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට දාන්න පුළුවන් she is පොඩ කෙනෙක්ගේ නමක් දාලා ගන්න පුළුවන්. ඉතින් David is and is right. එහෙම ගන්නත් පුළුවන්. පැහැදිලිද? එතකොට මෙතන එක්කෙනෙක් නිසා තමයි is ගන්නෙ. okay. He is, she is, and is, David is, Nimal is. okay. right. එතකොට මේ හැම එකක් එක්කම එක්කෙනෙක් කියන අදහස එකක් කියන අදහස ගන්න කියන වචනේත් මම භාවිතා කරලා තියෙනවා. හැබැයි මෙතනදී an මේ an භාවිතා කරන්නේ vowel sound එක. දැන් vowels කියන අකුරු a e i o u කියන අකුරු පහ ඔයාලා ඇති. ඒ අකුරු පහ තිබුණාටම බෑ. ඒකේ sound එක තියෙන්න ඕනේ. දැන් මෙතන මේ වචන ශබ්ද කරන්නේ engineer කියලා. engineer. ඒක e ශබ්දයෙන් එන්නේ. මේක orphan. අනාථය, අනාථ කෙනා. මෙතන underworld ශබ්දෙන්නේ. ඒ වගේ ශබ්දත් දෙක මෙතෙන්ට වෙනුවට an එන්නේ. ඒකෙන් කියන්නේ එකක් කියලා තමයි. දැන් අපි බලමු මේ ගැන. He is said to be an engineer. එයා ඉංජිනේරුවෙක්ලු. සමහරට ඔයාගේ ගමේ පිරිමි ළමෙක් පොඩි කාලේ හිටියා. එයා ගොඩක් දුක හිතන ජීවිතයක්, දුක්ඛිත ජීවිතයක් එයා ගත කරේ. එයා ගමෙන් එළියට ගිහිල්ලා හොඳින් ඉගෙනගෙන ඉංජිනේරුවෙක් කියලා ගමට එනවා. දැන් ඔන්න ගමේ කට්ටිය කතා වෙනවා. මිනිහා ඉංජිනේරුවෙක්ලු. එයා ඉංජිනේරුවෙක්ලු. He is said to be an engineer. engineer නෙමෙයි. ඒකට හේතුව engineer වචනේ පටන් ගන්න e වලින් vowel sound එකක් එතන තියෙනවා. vowel ලකුණුත් එක sound එකක් තියෙනවා. මේක ගැන දීර්ඝ පාඩමක් මම තව වාට කියලා දෙන්න. He is said to be an orphan. He is said to be an orphan. එයා අනාථ කෙනෙක්ලු. okay. He is said to be an orphan. එයා අනාථ කෙනෙක්ලු. එයාට කවුරුත් නැහැ. okay. පැහැදිලිද? He has none. එයාට කිසි කෙනෙක් නැහැ. You can say he is said to be an orphan. එයා අනාථ කෙනෙක්ලු. orphan අනාථයා, අනාථ නිවාසයට orphanage කියලා අපි කියනවා. right. next one. He is said to be an underworld leader. underworld පාතාල නායකයෙක්ලු එයා. He is said to be an underworld leader. එයා පාතාල නායකයෙක්ලු. එහෙම කට්ටිය ගැනත් අපිට එක කාලෙට ආරංචි වෙනවා. ලංකාවෙත් එක විදිහේ පාතාල නායකයෝ කියාගත්ත කට්ටිය හිටියා. ඉතින් එයාලගේ ජීවිත කාලය හරි අඩුවෙන් තමයි ගත කරන්නේ. ඒ වැඩ නිසා මෙයාලා ජීවිතෙන් සමු ගන්නවා. right. He is said to be an underworld leader. අපි සමහරලාට කියනවා නේද? එයා ඉදන් හොරෙක්ලු. මිනිහා නිදන් හොරෙක්ලු. He is said to be a treasure hunter. He is said to be a treasure hunter. එයා නිදන් හොරෙක්ලු. හරියටම දන්නේ නැහැ. ඉතින් කට කතා යනවා, ආරංචි යනවා. ඉතින් ඔයා කියනවා එයා නිදන් හොරෙක්ලු. He is said to be a treasure hunter. right. next one. He is said to be a close friend of the minister. එයා ඇමතිගේ සමීපතම එක්ලු. නැත්නම් හොඳ කිට්ටු යාළුවෙක්ලු.
සමහර කට්ටිය එහෙම ඉන්නවනේ ඇමතිතුමාගේ යාළුවා ඇමතිතුමාගේ ගෝලයා කියලා හරි ලොකු විදිහට ඉන්නවා ලොකු ගැම්මෙන් ඉන්නවා. ඉතින් අපි නම් ඔය ඇමතිලාවත් ඇමතිලාගේ ගෝලියෝවත් සත පහකට ගණන් ගන්නේ නැහැ. පාරදී දැක්කත් කිසි ගණනක් නැහැ. ඕකේ වැඩක් නැහැ ගණන් අරගෙන. රයිට්? ඉතින් සමහරු කියනවනේ එයා ඇමතිගේ හරි සමීපතමේකලු. අනේ අපිට නම් වැඩක් නැහැ. He is said to be a close friend of the minister. Okay? ඔහු ඇමතිගේ හරි කිට්ටු මිත්‍රයෙක්ලු සමීප මිත්‍රයෙක්ලු කියලා සමහරු එහෙම බය වෙනවා වෙවුලනවා. ඇමතිගේ යාළුවෝ දැක්කමත් එහෙම වෙනවා. ඇමති දැක්කම ඊට වැඩි. අගමැති දැක්කම ඊට වැඩි. ජනාධිපති දැක්කම ඊට වැඩි. ඇත්තම ගම්ඩ රටට සේවයක් කරපු මිනිස්සෙක් නම් කිසි ප්‍රශ්නයක් නැහැ. ගෞරවයෙන් කතා කරන්න පුළුවන්. හැබැයි අපි දන්නවා අපේ රටේ ඔය ජරා දේශපාලකයෝ තමයි මේවා කෑවේ. ඉතින් එහෙම දැක්කම අපි කොහොමද මේ මිනිස්සුන්ට ගරු කරන්න අවශ්‍ය නැහැ. Right? Then you can say he is said to be a close friend of the minister. එහෙම බය වෙන කට්ටියත් ඇති. අපි නම් එහෙම ප්‍රශ්නයක් නැහැ. Right? we බලමු next one. එයා මේ ලොකු ව්‍යාපාරිකයෙක්ලු. He is said to be a great businessman. අපි big businessman කියලා ඕන කියන්න පුළුවන්. මෙතනදී ටිකක් හොඳ වැදගත් ව්‍යාපාරිකයෙක්ලු. He is said to be a great businessman. වැදගත් ව්‍යාපාරිකයෙක්ලු ශ්‍රේෂ්ඨ ව්‍යාපාරිකයෙක්ලු. Next one. He is said to be a hero. එයා වීරයෙක්ලු. එයා වීරයෙක්ලු. He is said to be a hero. Okay? Right, next one. He is said to be a murderer. ඔහු මිනිමරුවෙක්ලු. මෙතන මං කිව්වේ he is said to be a criminal කියලා. ඒක අපරාධකාරයෙක්ලු. මංගොල්ල කෑම මෙහෙම කරත් ඒත් අපරාධකාරයෙක් තමයි. දැන් මෙතන මිනිමරුවෙක්. මංගොල්ල කෑම කරන්නේ යා මිනිස්සුම මරනවා. මුදලට. He is said to be a murderer. ඔහු මිනිමරුවෙක්ලු. right? එහෙනම් මේ ලු එන විදිහේ අදහස් පිළිබඳව ඔයාලට හොඳ අවබෝධයක් එන්න ඇති. right? මේක හොඳින් පුහුණු වීම කරන්න යම් කිසි ගැටලුවක් තිබුණොත් මට කෝල් එකක් දෙන්න මම ඔයාලට නැවත ඒ දේවල් පැහැදිලි කරලා දෙනවා. right? So let's meet with another useful lesson like this. So goodbye.